all in one with නිර්මාන් මගේ channel එකට සියලු දෙනාම ආයිබෝවන් කියලා පිළිගන්නවා. අද මම කතා කරන්න unbox කරන්න ගෙනාවා electrical cooker දෙකක්. එහෙමත් නැත්නම් විදුලි බලයෙන් ක්‍රියාත්මක වෙන උදුන් දෙකක්. මේ උදුන් දෙකේ තියෙන ප්‍රධාන වෙනස්කම් කොහොමද මේ උදුන් දෙක ක්‍රියාත්මක වෙන්නේ කියලා අපි බලමු. මුලින්ම අපි මෙන්න මේ පැත්තට ගිහිල්ලා මේ cooker එක ගැන කතා කරොත් මේ උදුන මේකේ brand name එක තමයි silver cast. මේක ජර්මනියේ නිෂ්පාදනයක්. මේක induction cooker එකක්. ඊට පස්සේ මේ පැත්තට ගිහිල්ලා මේ උදුන ගැන කතා කරොත් මේක infrared cooker එකක්. මේක CLIKON තමයි brand එක. මේක නිෂ්පාදනය කරලා තියෙන චීනි. මොකද්ද මේ induction cooker එකක් කියන්නේ? කොහොමද මේක ක්‍රියාත්මක වෙන්නේ කියලා බැලුවොත් එහෙම මේ induction cooker එක ක්‍රියාත්මක වෙන්නේ චුම්බක විද්‍යුත් ධාරිතාවක් මගින්. සරලව කිව්වොත් එහෙම දඟර සහිත තඹ කම්බියක් හරහා විදුලි ධාරිතාව ගමන් කරයි. එමගින් තාපය නිපදවේ. ෆෑන් එක පුරා චුම්බක ධාරිතාවක් නිර්මාණය කරයි. අපි තියෙන පොට් එක පුරා චුම්බක ධාරිතාවක් මෙයා නිර්මාණය කරනවා. ඉන්ඩක්ෂන් කුකර් එක රත් වීම සඳහා සම්ප්‍රදායික බාහිර තාප ප්‍රභාවයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද කිව්වොත් අපි මේකට භාවිතා කරන පොට් එක තුලින් මාරු වෙන තාපය හරහා අපි උයන ද්‍රව්‍ය, අපි උයන කෑම විතරයි රත් වෙන්නේ. ඔන්න ඔය විදිහට තමයි ඉන්ඩක්ෂන් කුකර් එක ක්‍රියාත්මක වෙන්නේ. දැන් අපි බලමු ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා. මොකද්ද මේ ඉන්ෆ්‍රාරෙඩ් කියලා කියන්නේ? මේකට සිංහලෙන් කියන්නේ අදෝරත්ත කිරණ ලිප යනුවෙන් තමයි හඳුන්වන්නේ. සරලව කිව්වොත් එහෙම කොහොමද මේක ක්‍රියාත්මක වෙන්නේ කියලා අදෝරත්ත තාපය විකිරණය මූලධර්මය මත තමයි මෙන්න මේ උදුන ක්‍රියාත්මක වෙන්නේ. මෙන්න මේ විදිහට ප්‍රතිරෝධක දඟර රත් කරනවා. ඊට පස්සේ තාපය විසින් මතු පිට රත් කරනවා. ඊට පස්සේ අපි භාවිතා කරන පොට් එක භාජනයේ රත්වීමක් තමයි සිද්ධ වෙන්නේ. ඔන්න ඔය විදිහට තමයි ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එක ක්‍රියාත්මක වෙන්නේ. දැන් අපි බලමු මේ දෙකටම කොහොමද අපි පොට්ස් එහෙමත් නැත්නම් භාජන තෝරගන්නේ කියලා. මුලින්ම අපි බලමු ඉන්ඩක්ෂන් කුකර් එක පැත්තට ගිහිල්ලා කොහොමද මේකට පොට්ස් එහෙමත් නැත්නම් භාජන තෝරගන්නේ කියලා. මේකට අපි තෝරගන්න ඕනේ මල නොබදින යකඩ. ඒ වගේම තමයි වාත්තු යකඩ. ඒ වගේම තමයි චුම්බක ලෝහයකින් සෑදී ඇති බඳුනක් තමයි මෙන්න මේ උදුනට අපි තෝරගන්න ඕනේ. ඒ වගේම තමයි මේගොල්ලෝ දීලා තියෙනවා මේකේ විස්කම්බය ගත්තොත් සෙන්ටිමීටර් 12 ඉඳන් සෙන්ටිමීටර් 24 දක්වා භාජනයක් අපිට මෙන්න මේ ඉන්ඩක්ෂන් කුකර් එකට පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි බර ගත්තොත් බර කිලෝ 7ක් වෙනකන් අපිට කුක් කරන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ අපි බලමු ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එක පැත්තට ගිහිල්ලා කොහොමද මේකට බඳුන් තෝරගන්නේ කියලා. මේ උදුන සඳහා අපි භාජනයක් තෝරගන්නකොට අපිට තෝරගන්න හැකියාවක් තියෙනවා ඇලුමිනියම් ඒ වගේම සෙරමික් වලින් සෑදුණු භාජන තෝරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේකේ සඳහන් වෙනවා මේකේ විස්කම්බය අපි තෝරගන්න පොට් එකේ සෙන්ටිමීටර් 12ත් 24ත් අතර. ඒ වගේම මේකේ weight එක බර ගැන සඳහන් කරොත් අපිට කිලෝ 6ක් දක්වා ආහාර පිසදා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ උදුන් දෙකටම අපි භාජන තෝරගන්නකොට අපි තෝරගන්න භාජනේ යටපැත්ත සමබරව පැතලිව තියන්න ඕනේ කියලා මේකේ සඳහන් වෙනවා. ඊළඟ කාරණාව තමයි ඉන්ඩක්ෂන් කුකර් එක. අපි මේක පාවිච්චි කරන වෙලාවට අපේ අත මේ කුකර් එකේ වැදුනට රත් වීමකට ලක් වෙන්නේ නැහැ. මොකද මේකේ මතු පිට රත් වෙන්නේ නැති නිසා. නමුත් ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එක අනිවාර්යයෙන්ම අපේ අත මේකට වැදුනොත් මේක ක්‍රියාත්මක වෙන අවස්ථාවේදී අපේ අත පිලිස්සීමකට හැකියාවක් තියෙනවා. ඊළඟ කාරණාව තමයි විදුලි බලය. ඉන්ඩක්ෂන් කුකර් එක ගන්නේ අඩු විදුලියක්. නමුත් ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එකත් එක්ක සලකලා බලනකොට ඒක සැලකිය යුතු වැඩිවීමක් නෙවෙයි. අපි බලමු එහෙනම් ඊළඟ වෙනස්කම මොකක්ද කියලා. ඉන්ඩක්ෂන් කුකර් එකේ අපි මේ ලිප ඔන් කරලා පොට් එක තිබ්බගෙන් පස්සේ තමයි ලිප ඔන් වෙන්නේ. ඒ කියන්නේ අපි මේ පොට් එක ලිපෙන් අයින් කරොත් ආපහු ලිප ඕෆ් වෙනවා. නමුත් ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එකේදී අපි මේ ලිප ඔන් කරොත් මේක කන්ටිනියු රන් වෙනවා. අපි බලමු ඊළඟට මේ දෙකේම තියෙන සමානකම් මොනවද කියලා. මුලින්ම අපි මිල ගණන් ගැන කතා කරොත් මේ දෙකේම මිල වෙළඳපොලේ පසුගිය මාස කීපයේ එක මට්ටමක තමයි තිබුණේ. ඊට පස්සේ මේ උදුන් දෙකම පෝටබල් හැකියාවක් තියෙනවා අපිට රැගෙන යන්න. ඒ වගේම තමයි පිරිසිදු කරන කාර්යය ඊටාම ලේසියෙන් කරගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මේක දෙකටම එකතු කරලා තියෙන ෆන්ක්ෂන් එක ගැන කතා කරොත් මේ දෙකටම එකතු කරලා තියෙන උදුන් දෙකටම ටයිමර් එකක් එකතු කරලා තියෙනවා. ඒ වගේම LED ඩිස්ප්ලේ එකතු කරලා තියෙනවා. ඊට පස්සේ පවර් අඩු වැඩි කරන්න හැකියාවක් තියෙනවා. ඔන්න ඔය කරුණු කාරණා තමයි ඉන්ඩක්ෂන් කුකර් එකටත් ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එකටත් එකතු වෙලා තිබුණේ. මේ දෙකේම අන්බොක්සින් වීඩියෝ ක්ලිප් එකෙන් ඊළඟට එනතුරු සියලු දෙනාටම සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.